සෑම වසරකම පොසොන් සති අන්තයේදී දහස් දෙනා වන්දනා ගමන් සඳහා අනුරාධපුරයට පැමිණෙති. නමුත් මේ දහස් දෙනාගෙන් බොහොමයක් දෙනෙක් අවදානමක් තිබෙන බව ගැන නොදනී. ඒ දියවැඩියා රෝගයේ අවදානමයි. සුවපත් රටක් දියවැඩියාවෙන් තොර හෙටක් නිර්මාණය කරන්න ලංකාවේ පළමු පෞද්ගලික ජීවිත රක්ෂණ සමාගම වන යුනියන් ඇෂුරන්ස් අප ක්‍රියාත්මක කරන සුව මඟ සමාජ සත්කාරක වැඩසටහන පොසොන් පොහොය නිමිති කරගෙන අපි අනුරාධපුර සඳහිරු සෑය අභියසට ඇවිල්ලා තිබෙනවා ඔබේ දියවැඩියා තත්ත්වය පරීක්ෂා කරන්න. 2025 යුනියන් ඇෂුරන්ස් සුව මඟ වැඩසටහනින් පසු සිදු කළ ඇගයීම් සමීක්ෂණයට අනුව සහභාගී වූ ප්‍රතිලාභීන්ගෙන් 71%ක්ම මෙම වැඩසටහන ඔවුන්ගේ ජීවිතවල යහපත් චර්යාත්මක වෙනස්කම් ඇති කිරීමට උපකාරී වූ බව තහවුරු කරන ලදී. යුනියන් ඇෂුරන්ස් කියන්නේ කොහොමත් ජනතාවත් එක්ක ඉන්න ආයතනයක් නේ. ඒක නිසා මේ කරන සේවය මහඟු සේවයක් කියලා මම හිතේ. අපි කෑගල්ල ඉඳලා මේ නඩයක් සහෝදරයෝ පස් දෙනෙක් ආවේ. ඔයාලා මේ කරපු දේට ගොඩාක් උතුම්ම සත්කාරයක් මේ කරේ. ගොඩාක්ම පින් ඔයාලට. ගොඩාක් ස්තුතියි. ලොකු ලොකු සේවයක්. මොකද හුඟක් අයට මේ ලංකාවේ වැඩිම ප්‍රමාණයක් තියෙන ප්‍රශ්නයක් තමයි සීනි ප්‍රශ්නය. දියවැඩියා ප්‍රශ්න. ඒක හින්දා මේ වගේ එකක් කරන එක ලොකු දෙයක්. දැන් අපි දෙන්නෙක් එයාලත් හිතාන හිටියේ එයාලාට සීනි නෑ කියලා. නමුත් අද දැනගත්තා ඒ දෙන්නට සීනි තියෙනවා කියලා. ඉතින් මේ කර්තව්‍ය ගොඩාක් හොඳයි.